අයබෝවන් කවුරුත් අමාරුයි කියලා කියන ප්‍රමතකරණය ගැන පැහැදිලි කරන වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක තමයි මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ. එතකොට පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් මේ description එකේ දාලා තියෙන link එකෙන් පළවෙනි වීඩියෝ එක බලන්න. ප්‍රමතකරණය ගැන හඳුන්වන පළවෙනි වීඩියෝ එකක බලලා මෙන්න මේ වීඩියෝ එක බැලුවොත් ගොඩක් සාර්ථකයි කියලා මම හිතනවා. එහෙමනම් අපි බලමු පළමු ප්‍රමතකරණ විදිය. first normal form එක. නම් මේ 1NF කියන ප්‍රමතකරණ ආකාරයට ළඟා වෙන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් 1NF පාස් වෙන්නේ කොහොමද කියලා අපි බලමු. ප්‍රමතකරණයේ පළවෙනි පියවර තමයි මේ 1NF කියන්නේ. එතකොට ප්‍රමතකරණයේ පළවෙනි පියවරට ලං නොවෙච්ච දත්ත සමුදායක් අපි කියනවා දුර්වල දත්ත සමුදායක් කියලා. ඒකෙන් අපිට කියන්න තියෙන්නේ අඩුම වශයෙන් දත්ත සමුදායක තියෙන වගු 1NF හිවත් තිබීම වැදගත්. ඉතින් මේක හරියට පඩිපෙළක් නැගලා යනවා වගේ. 1NF කරා ළඟා වෙන එක තමයි මේ පඩිපෙළේ පළවෙනි පඩිය කියලා කියන්නේ. එතකොට ප්‍රමතකරණයේ ඊළඟ ආකාර වලට ළඟා වෙන්න නම් මේ 1NF නැත්තම් first normal form එකට ළඟා වෙලා තියෙන්නම ඕන. ඉතින් අපි බලමු 1NF කරා ළඟා වෙන්න මොනවද අපි පිළිපදින්න ඕන කියලා. නීති හැටියට බලමු. පළවෙනි නීතිය. මෙන්න මේක ගොඩක් වෙලාවට අපිට රකින්නම වෙන නීතියක් තමයි. සෑම උපලකියක් තුළම තනි අගයන් පමණක් අපි මේකට ඉංග්‍රීසියෙන් කියනවා atomic values කියලා. තනි අගයක් පමණයි අඩංගු වෙන්න පුළුවන්. අපි උදාහරණයකින් බලමු. උපලකිය 1 සහ උපලකිය 2 කියලා මෙන්න මේ වගේ උපලකිය දෙකක් තියෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් උපලකිය 1 තියෙන දත්ත බැලුවට පස්සේ A B C D කියලා බලන්න මේ දත්ත අගයන් එකක් පමණයි ඒ උපලකියේ එක කෝෂයක අඩංගු වෙන්නේ. හැබැයි උපලකිය දෙකට අදාළව තීරුව බැලුවොත් ඔයාලට පේනවා අගයන් දෙකක් බැගින් දාලා තියෙනවා කමාවකින් වෙන් කරලා. එතකොට මෙන්න මේ වගේ අවස්ථාවන් ඔයාලට බලා ගන්න පුළුවන් උපලකිය එකට අදාළව A කියලා පටන් ගන්න රෙකෝඩ් එකේ PQ කියලා තියෙනවා. B කියන රෙකෝඩ් එකේ XY කියලා තියෙනවා. ඔන්න PQ සහ XY කියන්නේ බහු අගයන්. එතකොට ඒක අපි තනි අගයන් බවට පත් කළ යුතුයි. අපි ඉස්සරහට වීඩියෝ එකේදී බලනවා කොහොමද අපි තනි අගයන් කරන්නේ කියලා. එතකොට ඔන්න තනි අගයන් බවට පත් වුණාම ඒක හරි. නමුත් උපලකිය 2 කියන එක අපිට අනිවාර්යෙන් ඒකට මේ ගැටලුව විසඳන්නම ඕන. ඊළඟට බලමු දෙවෙනි නීතිය. දෙවෙනි නීතියේදී අපි කතා කරන්නේ මේ එක් උපලකියක අඩංගු වෙන්න පුළුවන් එක් වර්ගයකට අයත් දත්ත පමණයි. උදාහරණයක් ඇරලා අපි හිතමු ශිෂ්‍ය ඇතුළත් වීමේ අංකය කියන ෆීල්ඩ් එකක් නැත්තම් මේ උපලකියේ සමහරවිට යාගේ උපන්දිනය අඩංගු වෙනවනම් අන්න එතකොට දෙවෙනි නීතිය උල්ලංඝනය වෙනවා. ඒකින්ද අපිට කියන්න පුළුවන් මෙන්න මේ වගුවක තියෙන ප්‍රශ්නයක් තියෙනවා. බලන්න මේ වගුවේ තියෙන ප්‍රශ්නේ මොකක්ද කියලා. ඔන්න නේම් එකට අදාළව උපන්දිනය වැටලා තියෙනවා. නේම් කියන තීරුවේ උපන්දිනයක් වැටලා තියෙනවා. date of birth කියන තැන තීරුවේ කවිඳු කියලා නමක් වැටලා තියෙනවා. පහළ බලා ගන්න පුළුවන් ඔයාලට. එතකොට මේ වැරද්ද නිවැරදි වෙන්න ඕන 1NF කරා ළඟා වෙන්න නම්. ඊළඟ කාරණේ තුන්වෙනි නීතියේදී අපි කියනවා සෑම උපලකියක් සඳහාම අනන්‍ය වූ නමක් තියෙන්න ඕන. ඒතර වගුවක එකම නමින් උපලකි දෙකක් තියෙන්න බෑ. මෙන්න මේ වගුවේ හැබැයි එහෙම තියෙනවා පේනව නේද? name කියලා උපලකි දෙකක් තියෙනවා. එතකොට අපිට මේක නිවැරදි කරන්න නම් සුළු දෙයයි කරන්න තියෙන්නේ. අපිට පුළුවන් මොකක්ද කරන්න? first name සහ last name කියලා ඔන්න name කියන උපලකිය අපි වෙනස් කරා. එතකොට එකිනෙකට වෙනස් නම් දෙකක් තමයි මේ උපලකි දෙකේ තියෙන්නේ. එහෙනම් ඔන්න තුන්වෙනි නීතියේදී අපි බලන්න ඕන එකම නම තියෙන උපලකි තියෙනවද කියලා. එහෙම වුණොත් අපිට එහෙම තියන්න බෑ. අපි ඒ නම්
වෙනස් කළ යුතුයි. හතරවෙනි නීතිය. දත්ත වගුවක දත්ත ගබඩාවෙද්දී කිසියම් අනුපිළිවෙලක් තියෙන්න ඕනද? එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට එතකොට මේ බැරිද මේක අපිට අවශ්‍ය විදිහට අනුපිළිවෙලකට හදාගන්න? පුළුවන්. අපි SQL විමසුම් භාෂාව පාවිච්චි කරලා මෙන්න මේ අපිට අවශ්‍ය විදිහට දත්ත පෙළගස්වා ගන්න පුළුවන්. හරි. ඔන්න එහෙනම් අපි නීති 4ක් ගැන කතා කරා. දැන් මතකද මේ නීති 4? පළවෙනිටම කිව්ව මොකක්ද? පළවෙනිටම කිව්වා අපි දත්ත වගුවක තියෙන උපලකි සඳහා තනි අගයන් පමණයි ඇතුළත් වෙන්න පුළුවන් කියලා. ඊළඟට අපි කිව්වා දත්ත වර්ග එක උපලකියක තියෙන දත්ත වර්ගය එම වර්ගයේම පමණයි වෙනත් වර්ගවල දත්ත ගබඩා වෙන්න බෑ කියලා. තුන්වෙනියට අපි කිව්වා දත්ත වගුවක තියෙන උපලකි දෙකකට එකම නම තියෙන්න බෑ කියලා. හතරවෙනියට කිව්වා දත්ත ගබඩා වන අනුපිළිවෙලක් තියෙන්න ඕනේ නෑ කියලා. ඉතින් මේවත් මතක තියාගෙන අපි බලමු පොඩි උදාහරණයක්. මේකේ බලන්න ST number, ST name, subject කියලා තියෙනවා. එතකොට ඔන්න අර එකම නම නම් නෑ මේ උපලකි වල. හැබැයි ටිකක් බලාගෙන යද්දී ඔයාලට පේනවා ඇති subject කියන තීරුවේ බහුවගයන් තියෙනවා. බලන්න ST number එක 21යි 23 වන අමල්ටත් ST number එක 21යි 25 වන සුනිල්ටත් බහු අගයන් ගබඩා වෙච්ච උපලකියක් තියෙනවා subject කියන. ඉතින් මේක හින්දා මොකද වෙන්නේ? 1NF නීතිය උල්ලංඝනය වෙනවා. එහෙනම් අපි මොකද කරන්න ඕන? මේ 1NF නීතිය ඔන්න දැන් 1NF නීතිය උල්ලංඝනය වුණා. ඒ කියන්නේ 1NF fail නෙමෙයි තියෙන්නේ. දැන් ඔන්න මම බලන්න හදන්නේ කොහොමද මේක විසඳන්නේ කියලා. ඔන්න බලන්න. ඔයාලට පේනවා දැන් අපි කරන්න හදන්නේ බහු අගයන් ඉවත් කරන්න. ඔන්න මම මොඩි මාක් එකකුත් දාලා තියෙනවා. maths සහ science කියන එක තින් කැඩෙන්න ඕන. science සහ english කියන එක කැඩෙන්න ඕන. එතකොට අමල්ට අදාළවත් සුනිල්ට අදාළවත් records කොහොම වෙයිද? බලන්න අමල්ට අදාළව records දෙකක් එනවා. සුනිල්ට අදාළවත් records දෙකක් එනවා. දැන් මෙන්න මේ වගුවේ අර කලින් කතා කරපු නීති 4ම ආරක්ෂා වෙලා තියෙනවා. අන්න ඒකින්ද කියන්න පුළුවන් මේ වගුව 1NF සමත් උන වගුවක් කියලා. එතකොට දරුවෙක් මේක දිහා බලන් ඉඳලා අහන්න පුළුවන් සර් ප්‍රේමතකරණයෙන් කරන්න හදන්නේ මේ ඩුප්ලිකේට් අයින් කරන වගේ දෙයක් නේ. ඇයි ඉතින් මේක දැන් ඩුප්ලිකේට් තියෙනවනේ කියලා. ඔව් පුතා. 1NF වලින් අපි බලාපොරොත්තු වෙන්නේ දත්ත වගුවේ ප්‍රධානතම අන්න අර කියපු නීති 4 පමණයි. එතකොට ඒවා රකින්න ගියාට පස්සේ මෙන්න මේ ඩුප්ලිකේට් ඇති වෙන එක නැත්තම් දත්ත පුනර්යෝජනය වෙන එක වළක්වන්න අපිට බෑ. ඉතින් අපි ඊළඟ ප්‍රමතකරණ අවස්ථාවන් වලට ගිහිල්ලා තමයි මෙන්න මේ ගැටලුව විසඳන්නේ. එහෙමනම් ඔයාලා 2NF කරන්නේ කොහොමද කියන එක නැත්තම් දෙවන ප්‍රමතකරණයට ළඟා වෙන්නේ කොහොමද කියන එක ඊළඟ වීඩියෝ එකකින් බලමු.